එලවල මිල ආස උසට දරුවන්ට කොහොම උගන්වන්නද? PSN BTech HND in Business Management උසස් පෙළ සිසුන් සඳහා ශිෂ්‍යත්ව 200ක් 077133551 AIC campus ජාතියේ දුව දරුවන් වෙනුවෙන්මයි. වතුර එක විතරයි. එක හුත්මට අවු මදිවා. මේ එක පුරවලා දෙනවකෝ. තල්ලු කරන්න මෙහෙට. කො බා. මෙහෙට තල්ලු නෑ කිනේ කිනේ. මෙහෙට තල්ලු කරන්න. පුරවලා දෙන්න. කො. අරයට තල්ලු කරන්න තල්ලු කරන්න. බලන්න බලන්න. ඉන්න ඉන්න දෙනකන් ඉන්න. පොඩ පොඩ පොඩ. බට කඩන්නේ නැහැ හැබැයි ඈ. කොහොම ඉන්නෝ? ඉන්නවම දෙනක. කාලෙක ඉන්නේ. රස්චදු ගහලා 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 එනවා මේ වතුර බොන්න මෙහෙ. අනිත් බාස්කට් එක දෙන්නද දෙදක? බොන්න බොන්න. ඉවරයි? එක හුස්ම ඉවරයි. පස්සරයන් පස්සරයන් පොඩ්ඩක් අදියා පස්සට ඒ ඒ බැල ඕ ඕ ඕ ඕ ඕ ඕ වාන ඒවා කන්න එපා මිනිස්සු අග හැදී පස්සරය වතුර දෙන්න මට පස්සර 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 නායකමා මම කෝල් එක ගන්න විනාඩියක් දෙන්න මට වීඩියෝ කෝල් එකේ ඉන්නේ යන්න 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 හරි හරි යන්න ආලා යන්න ගෝ ගෝ තනි ගෝ ඇත්ත ඇටි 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 නේ මූණ මන්දි මේ මේ බාස්කට් එක ආව ඉන්නවනේ මේ මාන් දන්න දේ නෝ යන්න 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 පස්සල පස්සල ෂ ෂ ෂ
අඩිය පියවරක් පස්සට යන්න තව එකක් දීලා යන්න එකක් දෙන්න එපාද ඊල යන්න ඒ ටූටි ආ යන්න වෙන නා එන්න එපා ආ අනු මෙහෙම දෙල්ලන්න දෙන්නේ මින්කේ හදනවා කයි මට වෙන දෙමු අපිට ගන්න බැරි වේ මොනවද මින්චි මින්චි ටිකට දෙනවා ෂොට් එක මොනවාද තියෙනවා යන්න යන්න අනුවට හේත් වෙලා කනුව පෙල්ලලා මං ගන්නවා යා ඉන්නේ. කවුද ඉන්නේ? මොකද හලෝ ආයෙ ආවද?